දැන් අපි අකුරු දෙකක් දන්නවා. පළවෙනි අකුර උස්. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා ඈ. ඔන්න දැන් අපි තව චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා කියවන්න ඉගෙන ගන්න තමයි යන්නේ. මේක තමයි පළවෙනි පාඩම. කියවන්න. අකුරු ගලපලා කියවන්න. අකුරු දෙකේම අපි කියවලා බලමු පුතේ. කොහොමද සවුන්ඩ් එක? එහෙම නැත්නම් ශබ්දය එන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි පොඩ්ඩක් මතක් කරගමුකෝ. අපි ඉගෙන ගත්ත අකුරු දෙක මොකක්ද කියලා. මතක තියාගන්න පුතේ, මේ පින්තූරෙත් එක්කන් අපිට පින්තූරේ නම කියනකොට ඉස්සෙල්ලාම ඇහෙන ශබ්දයක් තියෙනවා. අපි ඒකට කියනවා initial sound. ඒ කියන්නේ වෙන කිසිම යාළුවෙක් එක්කන් එයා එකතු වෙන්නේ නැතිව එයා තනියෙන් කියන ශබ්දයක්. ඒ ශබ්දය තමයි ඒ අකුරට ආවේනික ශබ්දය. ස් ස් a a a. බලන්න මෙතන ඔන්න ටීචර් කියනවා අහගෙන ඉන්න. රතු අකුරු යාළුවා ඉස්සරහට යනකොට නිල් අකුරු යාළුවාව හම්බ වෙනවලු. හම්බ වුණ ගමන් ඒ දෙන්න හදනවා එකට වෙනම සවුන්ඩ් එකක්. ඒ කියන්නේ වෙනම විදිහකට ඒ දෙන්නව කියවෙනවා. තනියෙන් ඉන්නකොට වගේ නෙමෙයි. දැන් රතු යාළුවාට අලුත් යාළුවෙක් ඉන්නවා නිල් පාටින්. ඔන්න අපි පටන් ගන්න යන්නේ. අපි කියවනකොට පුතේ ඉස්සෙල්ලාම රතු අකුරු යාළුවා යටින් තියෙන කළු ඩොට් එක ළඟ ඉඳලා නිල් අකුරු යාළුවාගේ යට තියෙන ඩොට් එක පැත්තට තමයි කියවන්න ඕන. හැමෝම තියාගන්න ඔයාගේ ඇඟිලි දෙක ඔයාගේ රතු අකුරු ගාවට. ඔන්න බලන්න ටීචර් කියන හැටි කියලා දෙනවා. a s a s as as a s as as. බලන්න පුතේ මෙතන අපිට ඉස්සලාම ඉන්නේ අපේ නිල් අකුරු යාළුවා. ඒ කියන්නේ ස් සවුන්ඩ් එක. ඊට පස්සේ තමයි රතු අකුරු යාළුවා ඉන්නේ. ඒ කියන්නේ ඈ සවුන්ඩ් එක. අපි බලමු මේ විදිහට ආවම අපි කොහොමද කියවන්නේ කියලා. As us a us